ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ ක්‍රිස්පි අලවලින් හදන ස්නැක් එකක්. ඉතින් හරිම ලේසියෙන් ඉක්මනට හදන්න පුළුවන් දෙයක්. පාන් පිටි කෝප භාගයකින් ඔයාලට මේ වගේ ක්‍රිස්පි අල බෝල 10ක්ම හදාගන්න පුළුවන්. ඉතින් ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදියටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. මෙතන මම අරගෙන තියෙනවා පාන් පිටි පුරවල කෝප භාගයක්. ඒ කියන්නේ ග්‍රෑම් නම් 100ක් විතර. ඒකට මේක එකතු කරනවා ලුණු තේ හැඳි භාගයකුයි තෙල් මේස හැන්දකුයි. අපි දැන් මුලින්ම මේ ටික චුට්ටක් කවලම් කරගනිමු. ඊළඟට වතුර චුට්ට දාලා චුට්ටක් අත ඇලෙන පදමට මෙන්න මේ විදිහට ඩෝ එක අනා ගන්න. මේ වගේ එකතු වුණාට පස්සේ ඔයාලට පුළුවන් මේක විනාඩියක් දෙකක් නීට් කරන්න. ඊළඟට සමාන කොටස් 10කට වෙන් කරලා බෝල හදා ගන්න. දැන් අපිට පුළුවන් තෙල් තේ හැන්දක් විතර උඩින් දාලා තෙල් හොඳට තවරලා කරි එක හදන තුරු මේක පැත්තකින් තියලා තියන්න. මම දැන් කරි එක හදන්න මේ පෑන් එකට තෙල් මේස හැන්දක් එකතු කරනවා. ඒකට මෙන්සාල් දෙකක්, කරාබු නැටි දෙකක් එකතු කරන්න. දැන් ඒකටම සුදු ලුණු බිකි දෙකක්, අමු මිරිස් කරල් 3-4ක්, කරපිංචු ඉත්තක් මේ වගේ පොඩියටම චොප් කරලා එකතු කරන්න. දැන් මේ ටික හොඳට සුවඳ එනකොට පොඩි රටලුණු ගෙඩියක් මෙන්න මේ වගේ පොඩියට කපලා එකතු කරන්න. අපි දැන් ඒකටම එකතු කර ගන්න ඕන කහ කුඩු තේ හැඳි 8න් එකකුයි රස අනුව ලුණුයි. රම්පි කොලයකුත් එකතු කරන්න. ඊළඟට මේ ටික හොඳටම මැලුණාම මම එකතු කරනවා තක්කාලි ගෙඩි කාලක්. තක්කාලි ටිකත් හොඳටම මැලුණාම මිරිස් කුඩු තේ හැඳි භාගයකුයි, කෑලි මිරිස් මේස හැන්දකුයි, ගම් මිරිස් කුඩු තේ හැඳි කාලකුයි එකතු කරන්න. මම දැන් මේකටම එකතු කරනවා ලොකු අලගෙඩි දෙකක් හොඳට තම්බලා පොඩි කරලා. ඒකටම සැමන් පොඩි ටින් එකක මාළුත් එකතු කරනවා. ඒ ටික හොඳටම පොඩි කරලා එකතු කරන්න. එතකොට තමයි මේ කරි එක රස වෙන්නේ. දැන් මෙන්න මේ වගේ පොඩි කර මේක කවලම් කරන්න. ලුණු රස මදි නම් තව ලුණු චුට්ටකුත් එකතු කරගන්න. අපි දැන් මේක බෝලයක් වගේ කැරකිලා එන පදමට එනතුරු හැඳි ගාලා හදන්න ඕන. දැන් ඔන්න මේ කරි එක බෝලයක් වගේ කැරකිලා එනවා. මේ පදම හරි. අපි දැන් ලිප ඔෆ් කරගනිමු. දැන් ඔයාලට පේනවා ඇති අපේ බෝල ටික හොඳටම මෘදු වෙලා තියෙනවා. මම දැන් ඊළඟට කරන්නේ අපේ කරි එකෙන් ටිකක් අරගෙන මේ වගේ බෝල 10ක් හදා ගන්නවා. ඊළඟට අපි පිටි බෝලයක් මේ වගේ චුට්ටක් තුනී කරලා කරි එකෙන් ටිකක් මේ වගේ මැදින් තියලා මෙන්න මේ වගේ හොඳට සීල් කර ගන්න. දැන් මෙන්න මේ විදිහට පැතලි කරලා මේ වගේ හැඩය හදා ගන්න.
ඊළඟට අපිට පුළුවන් හොඳටම රත් වෙච්ච තෙල් එකට දාලා බැද ගන්න. තෙල් එකට දැම්මට පස්සේ චුට්ටක් වෙලා යනකොට මේක හොඳට පිම්බිලා උඩට එනවා. අන්න ඒ වෙලාවට ඔයාලට පුළුවන් හරව බෙද ගන්න. මෙන්න මේ වගේ ලස්සන රන්වන් පාටට ආවම හොඳට තෙල් බෙරලා එළියට ගන්න පුළුවන්. අපි දැන් එකක් කඩලත් බලමු ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. ඔයාලට හවස තේ වෙලාවට හදාගන්න පුළුවන් හරිම ලේසි ස්නැක් එකක්. මේවා හරිම ක්‍රිස්පි, හරිම රසයි. පුංචි දරුවෝ ඉන්නව නම් එයාලත් කැමති වේවි. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනාවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.